පන්සලට 1000යි මට 2000යි 6000යි. යකෝ පන්සලට වඩා ලාභ තියෙනවනේ මට. එන්නකෝ ධම්මි එන්නකෝ. අනේ මට බෑ සුගත් ඕවට යන්න. ඔයා බය වෙන්න එපා ධම්මි. ඔයා වෙනුවෙන් ඕනේ යකෙක් එක්ක මං හැප්පෙන්නම් ධම්මි. ඔයා එන්නකෝ. ටිකට් අංකල් මටයි මගේ පනටයි එක ටිකට් එකක් දෙන්න. යකෝ දෙන්නෙක්ට කොහොමද එක ටිකට් එකක් දෙන්නේ? දෙකක් ගනි. පෙනුමෙන් අපි දෙන්න දෙන්නෙක් වුණාට හදවතින් එක්කෙනෙක්. ආ එහෙමද පුතේ? පෙනුමෙන් මෙතන 50 ටිකට් දෙකක් වුණාට දැන් තියෙන්නේ එකක්. රුපියල් 100යි. අයුක්ති අසාධාරණ රජ කරන මේ ලෝකේ ඔව්. මගේ සංකුට්ටි වෙන රුපියල් 100ක් කියන්නේ මොකක්ද අංකල්? හරි පුතේ හරි කරගන්න. දෙන්න ධම්මි අත. ඔයාගේ මේ අත අල්ලගත්තේ අතාරින්න නෙමෙයි ධම්මි. සත්තයි. ඔයා වෙනුවෙන් මං ඕන අපායකට යනවා. අනේ මට බෑ සුගත් ඕකට යන්න. බුදු අප්පා ධම්මි. ඒ මහ ලොකු ප්‍රේමවන්තයා කිව්වේ නම් කොහොමද? අතින්වත් අතාරින්නේ නෑ කියලා කිව්වේ. අවසානයට මාවත් දාලා දිව්වේ. ඔහොම ඉන්න නම්. ආ. දැඩියයි දැඩියයි. දැඩියයි. සුදු ෆෑන් එක දාන්න ෆෑන් එක දාඩිය සුදු. ඔව් හිතවතුනි, දකුණු ආසියාවේ විශාලතම භූත මන්දිරය ඔබ තවමත් නැරඹුවේ නැද්ද? එන ඉතින් අඩුම තරමේ මේකවත් බලන්න එන්න. මොකද ත්‍රාස්‍ය භීතිය කුතුහලය සමගින් අම්මා මුව මතක වෙන දසුන් සහිතයි. ඔව් මේ අවස්ථාවේදී විජේරත්න මල් ශාලාවේ අධිපති විජේරත්න මැතිතුමා මෙතනට සබ් ප්‍රාප්ත වෙනවා. විජේරත්න අයියේ අයුවා. අයුවා. අයුවා ටිකට් ඇද්ද? තුන් දෙනාටත් එක්ක ටිකට් හතරක් දියා. අනේ ලොකු පිනක් අයියේ. මුන් එන්නත් ගන්න වගේ ඔච්චරලා පොලිමේ හිටියේ. පර පොලිමේ. හතරයි 200යි 200යි 200. හතර 300. අනේ බොහොම පින් බොහොම පින් බොහොම. ඉඳ. පන්සලේ වැඩනේ මේවා. ඈ? ආ. බය නැතුව විජේරත්න අංකල්. මම මල් ශාලාවේ විජේරත්න බොලා විජේරත්න. මොකාද? එහා ඉගෙන ගනින්. ඔය මාරයා. තේරෙනවද? තුව කැල්ල නැද්ද? නෑ. ආ මාරයා ගියා. ඒ ගන්න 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 ගන්න. ගන්න. ආ අර ඉන්න බුදු කොරලා මිනිහා. තුවක් කැල්ල නැද්ද? නෑ. මලේ මේක සල්ලි නෙවෙයි දෑ. තව අර කෑ ගහපන්. ෆු නැද්ද? මොකද? ඔය අහපන්. දවසට මිනි 10 12 කපන මට නෙව් මොනා විහිළු පුච්චි පුච්චි පටන් ගන්න. ඔව් ඊළඟ හොඳ ගහකොළ. මූඩ මන්දිරය කියන ගෙනල්ලා නාඩ ගන්නවා. නටනවා. මේ තාත්තා මේ විජේරත්න බය කුරන් එක හැන්ද බැන්දු අන්දලා ගෙනල්ලා නාඩගම. දුවැල. දැක දැක සේරම සීසි කර දුව අපුරු. ඒකනේ. ඔය යකෝ සේරම මේ විජේරත්නට මෙලයි බොල. ඒ පාර මොකද්ද? ආ පුවක් කයන්නේ? මලේ. යමු. මේ බලපන් මේක උඩ නැගලා ඕක නෙත් වැටිලා තැරි ගහලා දෙරි ගහලා ඇඳි ගහලා ගියාම ඒක අවසන් කටයුතු කරන්න වෙන්නේ මට. කරි නෑ කරි නෑ. දේපාර අප්පත බොල මේ ළඟදී මූ වගේ මේකේ සින්දුවක් කරලා තිබ්බා. උගේ කොණ්ඩේ නම් මේ වගේ. හැබැයි ටිකක් තමයි පොඩ්ඩක්. නෙවෙයි. අප්පට සිරි. මේ විජේරත්න අයියානේ. මාව මතක නෑ? එනිසා තෝ වගේ මේකේ කෙම්බාම් එකට ගත්තා ඒ තෝද. අනේ නෑ අනේ. අපේ ආච්චි අර කොරෝනා පැණියක් කියලා එකක් ගෙනල්ලා බීලා සීනි වැඩි වෙලා මලානේ. උන්දගේ පෙට්ටිය ගන්න ආවේ මන්නේ. මතක නැද්ද? දැන් බොල කම්පනාට හොඳ හොඳ. ඊළඟ ඈ. පුවක් කෑල්ලක් නෑ. මේ පුවක් නෑ. ඉස්පංචියක් තියනවා දෙන්නද? නජ්ජකින්. අර අස්සට ගිහින් එකේ බය කරන් හිටු. ඉස්පංචි දෙන්නේ අපිට. විජේරත්න බොලම බය කරන්න බෑ කෝ අපිට. බලපන් මේ විජේරත්න බය කරන්න කී දෙනෙක් ඔට්ටු වුණාද කියලා. පුළුවන් වුණාද? ඈ? මොකද විජේරත්න අංකල් මේ එළියට ඇවිල්ලා බය වුණේ? අපේ ගෑණි ඇවිල්ලා යකෝ. මං බය වුණා හොඳටම. අංකල් මොකටද නැන්දට බය වෙන්නේ? මං මොන මලේ යකෙකුටවත් බය නෑ. හැබැයි අපේ ගෑණිට බයයි. බලපන්කෝ කොණ්ඩේ කඩාගෙන ඉඳි යක්ෂ පෙනුම. මං ආවක කියන්න එපා. ඇතුළට යන්න. ඇතුළ හොඳයි. රංජනියෝ පුවක් කැල්ලක් නෑ. අනේ මං ළඟ නෑ බං. අයියෝ.